ගුණපාල, ගුණපාල. සර්. රචනාව කොපි කරා නේ? නෑ සර්, මං කොපි කරේ නෑ. කොපි කරේ නෑ? ඔව් සර්. දැන් මං ඊයේ දුන්නේ මොකද්ද? මං ඊයේ දුන්නේ මගේ සුරතලා ගැන රචනාවක් ලියාගෙන එන්න කියලා. ඔව් සර්. දැන් ඉතින් මේ තියෙන්නේ තමුන්ගේ රචනාව. ඔව් සර්. මේ ගුණවතිගේ රචනාව. මේ දෙකේම තියෙන එකම දේ නේ. මං කොපි කළේ නෑ සර්. මං කොපි කළේ නෑ සර්. ගුණපාල. ඔව් සර්. ගුණවතී කියනවා. ඔව් සර්. මගේ සුරතලා බල්ලෙකි. උගේ නම ටොමියාය. ඌ දුඹුරු පාට කළු පුල්ලි තිබේ. උගේ වලිගය අගේ සුදු පාටයි. ඌ මස් කටු කන්න හරිම ආසයි. ඔව් සර්. ඉතින් දැන් තමුන්ගේ රචනාව වාක්‍ය දෙක තුනක් එහාට මෙහාට ඒකම ලියලා. ඔව් සර්. මගේ සුරතලා බල්ලෙකි. උගේ නම ටොපියාය. ඌට කළු පුල්ලි තිබේ. ඌ දුඹුරු පාටය. උගේ වලිගය අග සුදු පාටය. ඌ මස් කටු කන්න හරි ආසයි. මං කොපි කළේ නෑ සර්. ඉතින් මේ එකම රචනාවනේ අයිෂේ මේ දෙකේම තියෙන්නේ. ඔව් සර්. එහෙනම් කිව්වේ කොපි කරේ නැහැ කියලා. අපේ ගෙදර බල්ලෙක් නෑනේ සර්. මම ලිව්වෙත් මේ ගුණවතී බයිගේ බල්ලා ගැනම තමයි. ඉතින් එකම බල්ලා ගැන ලියනකොට එකම විදියට ලියවෙනවනේ සර්. මං කොපි කරේ නෑ සර්.